समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි චක්කුම් උදපාදි ධර්මදේශනා මාලාවේ වීර්ය සම්බොජ්ජංගය පිළිබඳව තමයි ඊට කලින් ප්‍රශ්නයක් අහලා තිනවා ඒකටත් උත්තරයක් දීලාම අපි ධර්ම සාකච්ඡාව පටන් ගමු. ප්‍රශ්නයක් අහලා තිනවා වර්තමානයේ ආර්ය උපවාදයක් සිදු කරගත් කෙනෙකු තෙරුවන් කමා කර ගැනීම රුවන්වැලි මහා චෛත්‍ය රාජානන් වහන්සේ ඉදිරියේ පූජාවක් සිදු කරගත හැකිද නැතිනම් එම ආර්ය උපවාදයෙන් මිදී මෙම භවයේදීම ධර්මාවබෝධය පිණිස කුමක් කළ යුතුද යන්න පහදා දෙනමින් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ආර්ය උපවාදයක් සිදු වුණා නම් ඉස්සල්ලා සිදුුණේ කාටද කියන කාරණාව තමයි බලන්න වෙන්නේ. ඒ ආර්යයන් වහන්සේ තමයි හොයාගන්න ඕනේ. හොයාගෙන උන්වහන්සේගෙන් සමාව ගන්න ඕනේ. ඒකයි නිවැරදි ක්‍රමය වෙන්නේ. ඉතින් මේ වෙනකොට ජීවතුන් අතර නැති කෙනෙක් නම් සමාව ගන්න ක්‍රම කීපයක් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මොකද ජීවත් වෙලා ඉන්නවනම් හොයාගෙන ගිහිල්ලා සමාව ගන්න ඕනේ.
සරියුත් මහරහතන් වහන්සේටත් අර එක භික්ෂුන් වහන්සේ නමක් චෝදනා කළා. ඇඟේ හැප්පුණා කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ සඳහන් කළේ සාරිපුත්ත මොහුට අනුකම්පා කරලා සමාව දෙන්න කියලා. සරියුත් මහරහතන් වහන්සේ සඳහන් කළේ ස්වාමීනි උන්වහන්සේ මගෙන් සමාව ඉල්ලුවොත් මම සමාව දෙනවා කියලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම වරද කරපු කෙනා සමාව ඉල්ලන්න ඕනේ. ඉල්ලුවොත් තමයි සමාව හම්බ වෙන්නේ. ධර්ම රත්නයේට අපෙන් අපරාධයක් වුණා නම් ඒත් අපි ප්‍රසිද්ධියේ සමාව ගන්න ඕනේ. නැතු අපේ හිතෙන් විතරක් සමාව ඉල්ලුවට හරියන්නේ නෑ. මං අතින් මෙහෙම වරදක් වුණා. ඒ වරද වෙනුවෙන් ධර්ම රත්නයෙන් මම සමාව ඉල්ලනවා කියලා සමාව ගන්න ඕනේ. ඒ හින්දා ඉස්සල්ලාම කෙනාගෙන් සමාව ගන්න එක තමයි කරන්න තියෙන්නේ. ජීවතුන් අතර නැතිනම් අම්මා තාත්තා ගැන සඳහන් කරනකොට නම් සඳහන් කළේ සොහන ගාවට ගිහිල්ලා සමාව ඉල්ලන්න කියලා. වලලපු තැන දන්නේ නැත්නම් චෛත්‍යයක් බෝධියක් ගාවට ගිහිල්ලා පින්කම් කරලා ඒ ඇයිට පින් අනුමෝදන් කරලා සමාව ඉල්ලන්න කිව්වා. ඒක තමයි නිවැරදි ක්‍රමය. ඒකකොට වරදක් වුණා නම් වරදක් වුණ කෙනා හොයාගෙන යන්න ඕනේ. තව ප්‍රශ්නයක් අහලා තිනවා අපාය පිහිටි ස්ථානයේ මේ පෘථිවි ගර්භයමද කියලා. මේ පෘථිවි ගර්භයමයි. ඒ සක්වලක ලෝක 31ක් තියෙනවනේ. ඒ ලෝක 31 ඇතුලේ මේ අපායවල 8 තියෙනවා. ඒක සතර අපාය හැටියට සඳහන් කරන්නේ. අර සියලු අපායවල අයිති සතර අපාය තමයි සඳහන් කරන්නේ. එතකොට තියෙන්නේ මේ සක්වලේමයි. ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ මේ මහ පොළොවේම යට තියෙනවා කියලා. ළඟම අපාය කියන්නේ මහනිරයන් 8න් ළඟම එක සංජීවය මේ පෘථිවි පෘෂ්ඨයේ ඉඳලා යොදුන් 15000ක් යටින් හම්බ වෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. පළවෙනි අපාය. එතන ඉඳලා තව යොදුන් 15000ක් යටින් දෙවෙනි අපාය. දෙවෙනි අපායේ ඉඳලා තවත් යොදුන් 15000ක් යටින් තුන්වෙනි අපාය. එහෙම යොදුන් 15000න් 15000ට යටට යන්නේ. මේ පොළොව යටම තමයි. යොදුන් 240000ක් මහ පොළොව ඝනකඩයි කියලා දේශනා කළානේ. දිව්‍ය තල තියෙන්නේ අපි ඉන්න තැන ඉඳලා යොදුන් 42000ක් උඩින්. ඒකට අපායට වඩා හුඟ ඈතින් තියෙන්නේ. අපාය 15000ක් යටින්. නමුත් පළවෙනි දිව්‍ය තලයේ හම්බෙන්නේ යොදුන් 42000ක් උඩින්. එතන ඉඳලා තවත් යොදුන් 42000ක් උඩින් දෙවෙනි දිව්‍ය තලයේ. 42000න් 42000ට දිව්‍ය තල 6 ඉහළට යනවා. මේ ගර්භයම තමයි ওই සතර පායෙම තියෙන්නේ. විශේෂයෙන් නිරය දැන් අනික් කෙවරන් තියෙනවනේ. මේ සක්වලේම තමයි තියෙන්නේ. ඒතකොට හැම සක්වලකම සතර පායක් තියෙනවා. 10000ක් සක්වල වෙනකොට 40000ක් සතර පායවල් තියෙනවා. අපි සාකච්ඡාවේ දෙවෙනි කාරණාව ආනිසංස දස්සාවිතා. ආනිසංස දැක ගැනීම. ඒ කාරණාව සඳහන් කරනවා න සක්කා කුසීතේන නවලෝකුත්තර ධම්මං ලද්දුං. ඒ කියන්නේ මේ කම්මැලිකමින් කවදාවත් සතර මාර්ග සතර ඵල ලබන්න බෑ. කවදාවත් කම්මැලියට මේ සතර මාර්ග සතර ඵල ලැබෙන්නේ නැහැ. ඒ වගේම කම්මැලියට කවදාවත් නිර්වාණය ලබන්නත් බෑ. මේ ලෝකෝත්තර ධර්මය අලසයාට කවදාවත් ලැබෙන්නේ නැහැ කියන කාරණාව තමයි ආනිසංස දස්සාවිතා කියලා සඳහන් කළේ. කුසීතකමින් තොරව ආරම්භන ලද වීරියෙන් යුක්තව කටයුතු කරන පුද්ගලයාට වීරිය වඩාගෙන දියුණු කරගෙන වීරියෙන් යුක්තව කටයුතු කරගෙන යනකොට තමයි ක්‍රමක්‍රමයෙන් මාර්ග ඵල ලැබෙන තත්ත්වයට එන්නේ. කම්මැලිකමින් ඉඳලා කවදාවත් වෙන්නේ නැහැ. සෝවාන් කියන ආර්ය මාර්ගඵලයේ ලබා ගත්තට පස්සේ
පුදුම රැකවරණයක් ආරක්ෂාවක් තියෙන්නේ. එයින් එහාට වෙන මොකවත්ම නොකර හිටියත් උපදින්නේ ආත්ම හතක් විතරයි. හත්වෙනි ආත්ම භාවයේ කිසිම වීරියක් වඩන්නේ නමුත් හදිසියේ කෙනෙක් බෙල්ල කැපුවත් මැරලා යනව නෙමෙයි පිරිනිවන් පානවා කියලයි සඳහන් කරන්නේ. ඒ හත්වෙනි ආත්මය. ඒ නිසා සත්තුක්කත්ත පරම කියලා සඳහන් කළා. එහෙම නිවන් අවබෝධ කරපු අයට. ඊළඟට තුන්වෙනි කාරණාව. ගමන වීති පච්ච වෙක්කනතා. මොකද්ද මේ ගමන වීති පච්ච වෙක්කනතා කියලා කියන්නේ? බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ගිය මග තොපත් යා යුතුයි. භාග්‍යතුන් වහන්සේ සඳහන් කරපු හැටි. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ගිය මග ඔබත් යා යුතුයි. එහෙනම් බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ගිය මග අප්‍රමාණ වීරියෙන් යුක්තවම ඒ උතුම් බෝධීන් මුදුන්පත් කර ගැනීම සඳහාම නොකල කැපකිරීමක් නැති තරම් උන්වහන්සේලා ඒ තරම් කැපකිරීම කරලා වීරිය වඩලා අපිට සංසාරයෙන් එතර යන පාර හොයලා දුන්නා. සසරින් එතර ගියපු උතුමන් වහන්සේලා ඒ තරම් අමාරුවෙන් ඒ සංසාර ගමන ගිහිල්ලා එතර වෙන මග තොට හොයාගෙන අපිට තැන පැහැදිලි කරලා දුන්නා. එතකොට උන්වහන්සේලා විඳපු තරම් දුකක් අපිට විඳින්න නෑ. මග පෙන්නලා හොයලා දීලායි තියෙන්නේ. අපිට තියෙන්නේ දැන් පහසුවෙන් මාර්ගයේ ගමන් කරන්නයි අපිට තියෙන්නේ. ඒ නිසායි සඳහන් කළේ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ගිය මග ඔබත් යා යුතුයි. ඒ මාර්ගය කිසිම කම්මැලියෙකුට ගමන් කරන්න පුළුවන් මාර්ගයක් නෙවෙයි. කුසීතයන්ට කවදාවත් ඒ මග යන්න පුළුවන් කමක් නැහැ. මේ ධර්ම මාර්ගය කවදාවත් කම්මැලියන්ට විවෘත වෙන්නෙම නැහැ කියලා තමයි සඳහන් කළේ. නමුත් වැඩියෙන්ම අපි ගාව තියෙන්නේ කුසීතකම. පාපයට කතා කරනව නම් පුදුම උද්‍යෝගයක්. කුසලයට කතා කරනකොට පුදුම අපහසුතාවයක්. ඒ වගේම ලොකු කපටිකමක්. කෙනෙකුට යම් බණ අහන්න කියලා කිව්වොත් කෙලින්ම බෑ කියන්නේ නැතුව මේ වෙලාවේ බෑ. එහෙම නැත්නම් දැන් බෑ. එහෙම කියනවා. ඒ කියන්නේ කෛරාටිකකමක් එක්ක. වෙන වෙලාවක කතා කරා නම් පුළුවන් මේ වෙලාවේ බෑ කියලායි කියන්නේ. දැන් බෑ කියලායි කියන්නේ. ඉතින් කොයි වෙලාවෙ කතා කරුවොත් එයා කියන්නේ එහෙමයි. එන දවසක් එන වෙලාවක් නැහැ. නමුත් අර විදිහට තමයි කතා කරන්නේ. ඒ නිසා සඳහන් කළා ගමන වීතිය ප්‍රතිවේක්ෂා කරනවා කියන්නේ නිවන් දකින්න වුවමනයි කියලා කල්පනා කරන එකයි. බුද්ධ ආදීන් ගමන්ගත් මග කුසීතකමින් නොයා යුතු බවත් තරේ අදිෂ්ඨාන කරගත යුතු බව සිහිපත් කරනවා. ගමන වීති පච්ච වෙක්කනතා කියලා කියන්නේ ඒකයි. තුන්වෙනි කාරණාව. හතරවෙනි කාරණාව පිණ්ඩපාත පච්ච වෙක්කනතා. පිණ්ඩපාතය ප්‍රතිවේක්ෂා කරන්න ඕනේ. මහණෙනි ඔබලාට යම් පිණ්ඩපාතයක් ඉපදුනා නම් ඒ පිණ්ඩපාතයේ දුන්න අය භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඔබලාගේ ඥාතීන් නෙමෙයි. මේ ගමනේ යනකොට මේ භික්ෂුන් වහන්සේලාගේ මට්ටමින් මෙතන කතා කරලා තියෙනවා. මේ ශාසනික ප්‍රතිපදාවේ මේ ගමනේ යනකොට යම් කෙනෙක් පිණ්ඩපාතයක් දුන්නා නම් ඒ පිණ්ඩපාතය දුන්නේ නෑදෑයෝ නම් නෙමෙයි. ඊළඟට සඳහන් කළා ඔබලාගේ සේවක සේවිකාවෝ දාස කර්මකාරාදීනුත් නෙමෙයි. ඒ පිණ්ඩපාතය දුන්න අය නුඹලා නිසා ජීවත් වෙනවා කියලා කියන්න කෙනෙකුත් නෙමෙයි. අපි නිසා ජීවත් වෙනවත් නෙමෙයි. ඒ නිසා තමන්ගේ පුණ්‍ය කර්මය අතිශයින් මහත්ඵල වෙයි කියලා හිතාගෙනයි දීලා තියෙන්නේ.
එතකොට පින්ඩපාතේ දුන්න අය නෑදෑයෝ නෙමෙයි, දාසයෝ නෙමෙයි. ඒ අය අපෙන් යැපෙන අපෙන් ජීවත් වෙන අය නෙමෙයි. නෑදෑයොත් නෙමෙයි නම් දාසයොත් නෙමෙයි නම් අපෙන් යැපෙන්නෙත් නැත්නම් ඒගොල්ලෝ මොකටද අපිට පින්ඩපාත දුන්නේ? දුක් විඳලා මහන්සි වෙලා හොයාගත්ත ධනය දහස් ගණන් ලක්ෂ ගණන් වියදම් කරලා මොකටද දුන්නේ? ආන්ගේ කාරණාව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. තමන්ගේ පුණ්‍ය කර්මයේ අතිශයින්ම මහත්ඵල වෙයි කියලා හිතාගෙනයි දීලා තියෙන්නේ. දෙන්න තැන් ඒගොල්ලන්ට ඕන තරම් තිබුණා. තිරිසන්නුන්ට දෙන්න තිබ්බා. පාරේ ඉන්න යාචක මිනිස්සුන්ට දෙන්න තිබ්බා. ගමේ හොඳයි කියන අයට දෙන්න තිබුණා. අහසින් යන ඍෂිවරු හොයාගෙන ගිහිල්ලා දෙන්න තිබුණා. ඒ කිසි තැනකට දෙන්නේ නැතුව මේ දාන වේල අරගෙන උඹලා ගාවට ආවේ ඒ පුජ්‍යලයාට මහත්ඵල මහානිසංසදායක කුසල් මේ දම් පූජා කිරීම නිසා ලැබෙයි කියන චේතනාව මතයි. බුදුරජාණන් වහන්සේ මේ ප්‍රත්‍ය අනුමත කරලා තියෙන්නේ මේ පිණ්ඩපාතය අනුභව කරලා අපි මේ අය සසර ගමනින් මුදවයි. මේ දෙන පිණ්ඩපාතය අනුභව කරලා ඒ අය අපි සසර ගමනින් මුදවයි කියලා හිතනවා. මොකද ඒ අයට මහත්ඵල මහානිසංසදායක කුසල් අනුමෝදන් වෙයි කියලා බලාපොරොත්තු වුණා. එතකොට ඒ අයට පින් ලැබෙන විදිහක අපේ ජීවිතේ පවතින්නේ නැත්නම් ඒ අයගේ බලාපොරොත්තු කාර්ය මුදුන්පත් වෙලා නැති නිසා මම ඒ පිණ්ඩපාතයේ ණයකාරයෙක් තමයි වෙන්නේ. දවසක සංසාරේ මට ඒ කෑම වේලට ණය ගෙවන්න වෙනවා. ආන් එහෙම නොවෙන්නයි මනාව ප්‍රතිවේක්ෂා කරලම දන් වළඳන්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. සිව් ප්‍රත්‍යක්ම බුදුරජාණන් වහන්සේ අනුමත කරලායි තියෙන්නේ. අපි ඒකට කියනවා සිව්පසය, සිව් ප්‍රත්‍ය. මේ ප්‍රත්‍ය පරිහරණය කරලා මුලා නොවි පුළුවන් තරම් ඉක්මනට සසරින් මිදෙන්න කියලා දේශනා කරනවා. මුලා නොවි. මේ සඳහන් කළේ මේ පිණ්ඩපාතයේට බුදුරජාණන් වහන්සේ ප්‍රතිවේක්ෂා ක්‍රමයක් දේශනා කළා. පටිසංකායෝ නිසෝ පිණ්ඩපාතං පටිසේවාමි යාව දේව සීතස්ස පටිඝාතාය උන්නහස්ස පටිඝාතාය. මේ පිණ්ඩපාතයේ පිළිබඳව මේක මොකටද වළඳන්නේ? නේවදවාය නමදාය නමණ්ඩනාය න විභූෂනාය ඉමස් කායස්ස තිතිය. මේ ආහාර වේල වළඳන්නේ මගේ කය උස්මහත් කරගන්න නෙමෙයි. ඒක හැඩි දෙඩි කරගන්න නෙමෙයි. ඒක ලස්සන කරගන්න නෙමෙයි. ඇකිලිච්ච තැන් පුම්බ ගන්නත් නෙවෙයි. මදය වර්ධනය කරගන්නත් නෙවෙයි. එහෙනම් මේ ආහාර වේල මොකටද? කය පවත්වාගෙන බ්‍රහ්මචර්යාවේ හැසිරීම උදෙසා. කුසල් පූර්ණේ කර ගැනීම උදෙසා. සසරින් මිදීම උදෙසා ගුණ දහං සපුරා ගන්න මේ කය පවත්වා ගන්න උවමනා නිසා මේ ආහාරය අනුභව කරනවා. එහෙමයි ඒ ආහාරය ගන්න ඕනේ. එතකොට තමයි දන් දුන්න දායකයට මහත් වූ කුසලයක්ත්පත් වෙන්නේ. අපි මේ පිණ්ඩපාතයට ණය නැති වෙන්නේ. ආන්ගේ නිසා දායකයාගේ බලාපොරොත්තුවක් තියෙනවා අපිට මහත්ඵල මහානිසංසදායක කුසල් ලැබෙයි මේ භික්ෂුන් වහන්සේලාට දන් දුන්නා. ඒ ප්‍රාර්ථනාවෙන් ඒ අය දන් දෙනවා. ඒ ප්‍රාර්ථනාව මුදුන්පත් කරවන්න සුදුසු විදිහට අපේ ජීවිතේ අපි පෝෂණය කරන්න ඕනේ. නමුත් නුඹ මේ වෙලාවේ කුසීතව වසන්නේ නම් නුඹ ඒ පිණ්ඩපාතයට ගරු කරන්නේ නැහැ. මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මේ වෙලාවේ ඊටාම කුසීතව සසරින් මිදෙන්න ආරම්භ කරන ලද වීරියක් නැතුව ඔබ කටයුතු කරන්නේ නම් ඔහේ නිදාගෙන වගේ
ඒ පිණ්ඩපාතයට ඔබෙන් ඉෂ්ට වුණ සාධාරණයක් නැහැ. දුන්න පුද්ගලයන්ගේ චේතනාවට, දුන්න පුද්ගලයන්ගේ මහන්සියට, දුන්න පුද්ගලයන්ගේ කැපකිරීමට ශාස්ත්‍රූන් වහන්සේ අපට කළ අනුකම්පාවට තියෙන ගරුත්වයට සලකලා ආරම්භ කරන ලද වීරිය ඇති පුද්ගලයා තමයි මේ පිණ්ඩපාතයට ගරු කළා වෙන්නේ. දුන්න පුද්ගලයන්ගේ චේතනාවට, දුන්න පුද්ගලයන්ගේ මහන්සියට, දුන්න පුද්ගලයන්ගේ කැපකිරීමට අපෙන් ඉෂ්ට වෙන්න ඕනේ සාධාරණයක් තියෙනවා. ඒගොල්ලන්ගේ චේතනාව අපිට මහත්ඵල මහානිසංසදායක කුසල් හම්බ වෙයි. ඒගොල්ලන්ගේ මහන්සිය දාඩිය කඳුළු වගුරවගෙන රෑදවල් දුක් මහන්සි වෙලා රැකගෙන ආරක්ෂා කරලා උපයාගත්ත වස්තුව විශාල වශයෙන් වියපැහැදම් කරලා අපිට දන් දුන්නේ අර උතුම් බලාපොරොත්තුවක් මුදුන්පත් කරගන්න පුළුවන් වෙයි කියලා. ආන්ගේ අපි වෙනුවෙන් කරපු කැපකිරීමට සාධාරණයක් ඉෂ්ට වෙන්නත් ඕනේ. දුන්න පුජ්‍යලයන්ගේ කැපකිරීම සමහරලාට රෑ දවල් දෙකේම නිදි මරනවා. සමහරලාට සතියක් විතර නිදි මරනවා. දර හොයනවා, වී කොටනවා, ගෙවල් සුද්ධ කරනවා, අතුපතු ගානවා, පිරිසිදු කරනවා, තින්ත ගානවා. සමහර අය මාසයක් විතර මැරීගෙන වැඩ කරනවා. ඇයි? gedara පින්කමක් කරන්න. එහෙනම් දුන්න පුද්ගලයන්ගේ කැපකිරීමට මනා වූ සාධාරණයක් ඉෂ්ට වෙන්න ඕනේ. ශාස්ත්‍රූන් වහන්සේ අපට කළ අනුකම්පාවට තියෙන ගරුත්වයට, බුදුරජාණන් වහන්සේ අපිට කළ අනුකම්පාවට තියෙන ගරුත්වය නිසා අපි වීරිය වඩන්න ඕනේ. අපිට කරපු අනුකම්පාවට තියෙන ගරුත්වය. අපි මේ කාරණාව තව ටිකක් ඉස්සරහින් සාකච්ඡා කරමු. ඊළඟට සඳහන් කළා එහෙම සලකලා ආරම්භ කරන ලද වීරිය ඇති පුද්ගලයා තමයි පිණ්ඩපාතයට ගරු කරලා තියෙන්නේ. මේ විදිහට සලකලා දායකයන්ගේ වෙහෙසට මහන්සියට අපෙන් යම් යුතුයකමක් සම්පූර්ණ වෙන්න ඕනේ. අද දහවල අද උදෑසන කෑම වේල නැත්තම් දාන වේල ගෙනල්ලා දුන්න දායකයට අප්‍රමාණ කුසලයක් රැස් වෙන්න ඕනේ. ගෙදර බොහෝ කටයුතු අතපහු කරලා ඇවිල්ලා තියෙනවා. දරුවන්ගේ කෑම වේල අතපහු වෙලා, තමන්ගේ කෑම වේල අතපහු වෙලා, රැකියාවට රස්සාවට යන්නේක අතපහු වෙලා, එදිනෙදා කටයුතු වල නිරත වෙන එක අතපහු වෙලා, ඒ සියලුම දේවල් ඒ විදිහට අතපහු වෙලා යනකොට ඒ සියල්ලම පසක තියලා මේ කාරණාව මුදුන්පත් කරගන්න ඒ අය කටයුතු කරලා තියෙනවා. ඒ නිසා ඒ අයට සාධාරණයක් ඉෂ්ට වෙන්නම ඕනේ. ඒ නිසායි භාග්‍යතුන් වහන්සේ සඳහන් කළේ එතකොටයි මේ පිණ්ඩපාතයට ගරු කළා වෙන්නේ. ඒ නිසා පිණ්ඩපාතයට ගරු කිරීම සම්බන්ධයෙන් නුවණින් සැලකීම ඊටාම සුදුසුයි කියලා දේශනා කරනවා. නුවණින් සලකලා බලන්න මේක. මේ මිනිසයා මේ දාන වේල දෙන්න මොන තරම් දුක් විඳද කියන එක නුවණින් සලකලා බලන්න. එහෙම කටයුතු කරන්න කියනවා. ඒ පිණ්ඩපාතයේ හැබෑ සාධාරණයක් ඉෂ්ට කරන්න කොයි විදිහට කටයුතු කරන්නද උදාහරණයක් දක්වනවා. මහා මිත්ත තෙරුන් වහන්සේ වාගේ වෙන්න කියලා. අහලා තියෙනව නේද මහා මිත්ත තෙරුන් වහන්සේගේ කතාව? මේ මහා මිත්ත තෙරුන් වහන්සේ වැඩ වාසය කළේ කස්සක කියන ලෙනේ. ඒ ලෙනේ වැඩ වාසය කරන උන්වහන්සේ බොහොම ධාර්මික ජීවිතයක්, ආගමානුකූල ජීවිතයක් ගත කරමින් සසරින් එතර යන්නමයි වීරිය වැඩි වෙන්නේ. උන්වහන්සේ හැමදාම පිණ්ඩපාතේ වඩින ගෙදරක් තිබුණා මේ කන්ද පාවුල. උන්වහන්සේ ඉන්න කන්ද පාවුල ගෙදරක් තිබුණා. හැබැයි හරීම දුප්පත් ගෙදරක්. ඒ ගෙදර කාන්තාව අම්මා එක දවසක් වනයේට යන්න ලෑස්ති වෙලා යම් කාර්යයක් සඳහා. දුවට කතා කළා. කතා කරලා කියනවා දුවේ
අහවල් තැන හාල් තියෙනවා. අහවල් තැන ගිතෙල් තියෙනවා. හකුරු තියෙනවා. කිරි තියෙනවා. මේ ගිතෙල් හකුරු කිරි හාල් මේ වගේ දේවල් අරගෙන අද දහවල උඹේ සහෝදරයන් වහන්සේ පිණ්ඩපාති වඩිනවා. ඊට ප්‍රණීත කිරිබතක් හදලා උන්වහන්සේට දාන දෙන්න ඕනේ. මම අද උදේට කෑම කන්නේ නැහැ. ඊයේ රැට උයපු හීල්බත් ටිකක් තිබුණා. මං ඒක හැඳි ගාලා කැඳක් හදාගෙන වැළඳුවා. ප්‍රණීත කිරිබතක් උඹ දවල්ට හදලා උඹේ සහෝදරයන් වහන්සේට ඒක පූජා කරලා උඹත් ඒකෙන්ම වළඳපන්. එතකොට දුව ඇහුවා ඇයි අම්මා දවල්ටත් එන්නේ නැද්ද කෑමට? මම එනවා. මට මොනවා හරි පලාකොළ ටිකක් දාලා හාල් මිටක් කඩසහල් මිටක් දාලා ඇඹුල් කැඳක් හදලා තියාපන්. දැන් ඒකට මේ කාන්තාවගේ කතාව. උදේට හීල්බත් වලින් කැඳ හදලා බීලා. දවල්ට කඩසහල් දාලා මේ නොයේ කොළ වර්ග එකතු කරලා ඇඹුල් කැඳක් හදලා තියන්න කියනවා. ස්වාමින් වහන්සේට ප්‍රණීත වූ කිරිබතක් පූජා කරන්න කියලා කියනවා. උන්වහන්සේගේ ප්‍රමාණය වෙන් කරලා දුවටත් ඒකෙම වළඳන්න කියලා කියපා. දැන් මගේ ශ්‍රද්ධාවේ තරම, ඇගේ උනන්දුවේ තරම. ඇය මේ ප්‍රකාශය කරනකොට මහා මිත්‍ර තෙරුන් වහන්සේ සිවුරු පොරවගෙන පාත්‍රා ධාතුවත් අරගෙන පිණ්ඩ පාතිට පිටත් වෙන ලෙන දොරකඩට ආවා විතරයි. අර කාන්තාවගේ කතාව ඇහුණා. උන්වහන්සේ කල්පනා කළා මහා මිත්‍ර ඒ අහිංසක කාන්තාව උදේට හීල් කැඳ බීලා දවල්ට ඇඹුල් කැඳක් බීලා ජීවත් වෙන්න හදනවා. නමුත් ඔබට ඊටාම ප්‍රණීත තෙල් ගිතෙල් හකුරු මිශ්‍ර කිරිබතක් හදලා දෙන්න කියලා දුවට කියනවා. මං කොහොමද මේ දාන වේල වළඳන්නේ? මං සුදුසුද මේ දාන වේලට? මං වීර්ය කරන්න ඕනේ. මා විසින් උත්සාහ කරන්න ඕනේ. වීර්ය කරලා උත්සාහ කරලා කොහොම හරි මේ පින්ඩ පාතේට මම සුදුස්සෙක් වෙනවමයි. පාත්‍රේ තිබිය යුතු තැනින් තිබ්බා. සිවුර ගලවලා එල්ලෙන තැනින් එල්ලුවා. උන්වහන්සේ භාවනාවට වාඩි වුණා. නොබෝ වෙලාවකින් උන්වහන්සේ සෞඛ්‍යලෙස නැසලා රහත් වුණා. මහා මිත්‍ර තෙරුන් වහන්සේ රහතන් වහන්සේ නමක් බවට පත් වෙලා. අර දන් දෙන්න ලෑස්ති වෙලා හිටපු මෑණියන්ගේ ගෙදරට වැඩියා. රහත් වෙලා කුටියේ දොර ඇරලා බලහම තාමත් පෙරවරු කාලය කියලා දැනුණා. අර දුව දානි හදාගෙන බලන්න හිටියා. උන්වහන්සේ වෙනදට වඩා හරිම ප්‍රසන්නයි. ඉරියව් වල ලොකු වෙනසක් තියෙනවා. අර දුව බොහෝම ශ්‍රද්ධාවෙන් පාත්‍රය අරගෙන ගිහිල්ලා අම්මා කියාපු විදිහට හදාපු කිරිබත් පිළිගන්නවලා බොහොම සතුටින් ගෙනල්ලා උන්වහන්සේට පිළිගන්නවා. සුවපත් වේවා. උන්වහන්සේ එහෙම කියලා ආපහු උන්වහන්සේ වැඩ ඉන්න කුටිය දිහාටම වැඩියා. හැබැයි අර තරුණිය බලාගෙන හිටියා අද නම් ස්වාමීන් වහන්සේගේ ජීවිතේ ලොකු වෙනසක් පේන්න තියෙනවා. හැන්දෑවේ අම්මා ආවට පස්සේ කරුණු කාරණා ඇහුවා. ඇය පිළිබඳව ඇය ස්වාමීන් වහන්සේ පිළිබඳව කරුණු කාරණා සේරම ඇයට දැනුණ දැකුණ හැටියට මතක් කළා. අම්මටත් ඒ වෙලාවේ ඇති වුණේ ලොකු සතුටක්. දුවේ ඔබේ සහෝදරයන් වහන්සේ මේ ශ්‍රමණ ජීවිතයේ මුදුන්පත් කරගත යුතු යම් උතුම් ඵලයක් තියෙනවා නම් එතෙන්ට යන්න ඇති කියලා කිව්වා. ඒකෙන් උන්වහන්සේ මාර්ගඵල ලබන්න ඇති කියලා අම්ම කිව්වා. දැන් එතකොට මේ කාන්තාවගේ පින්ඩ පාතේට උන්වහන්සේ සාධාරණයක් කරපු හැටි. මේ තරම් දුක් විඳලා මට දන් දෙන ඒ අයට මම පින් කඳු රැස් කරවන්න ඕනේ කියන අදිෂ්ඨානයයි තිබුණේ.
භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මේ අදිෂ්ඨානය කවදාවත් මග අරගන්න එපා සිව්පස්සේ දෙන දායකය වෙනුවෙන් නිරන්තරයෙන් තමන් එහෙම කැප වෙන්න වෙනවා කියලා. ඊළඟට මේ දාණය අර කාන්තාව දුන්න දාණය තව පැත්තකින් දාන ප්‍රතිදානයක් බවටත් පත් වෙනවා. මොකද තමන් ඇඹුල් කැඳක් වළඳලා, තමල් හීල් කැඳක් වළඳලා ප්‍රණීත ආහාරයක් දන් දුන්න එක දාන ප්‍රතිදානයක් බවටත් පත් වෙනවා. ඒක එසේ මෙසේ දාන ප්‍රතිදානයක් නම් නෙවෙයි. ස්වාමීන් වහන්සේ පාත්‍රෙත් අරගෙන කුටිය දොරකඩට ආව පිණ්ඩපාතේ වඩින්න. කස්සක ලෙනත් ద్వාරයේ තිබිච්ච ගහේ වැඩ හිටිය දෙවියෙක්. ඒ දෙවියට ස්වාමීන් වහන්සේ ගැන පුදුම ආඩම්බරයි සතුටුයි. ඒ නිසා එදා ඒ දෙවිය ස්වාමීන් වහන්සේගේ පාද මූලයේ වඳිනවා. වඳින්නේ කොහොමද? නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම යස්සතේ ආසවා කීනා දක්ඛිනේ යාසි මාරිස. කවුද එහෙම කියන්නේ? ලෙන් දොරකඩ ගහේ ඉන්න දෙවියා. මොකද්ද දෙවියා කියන්නේ? යම්සේ නුඹේ කෙලෙස් ප්‍රහීන වුණාද නිදුකානිනි නුඹ දක්ෂිනාවට සුදුසු වන්නේය. එහෙම කියලා වන්දනා කළා. ස්වාමීනි යම්සේ නුඹේ කෙලෙස් ප්‍රහීන වුණාද නුඹ වාගේ අය දානයට බොහොම සුදුසුයි. දම් පිළිගන්න බොහොම සුදුසුයි. ඉන් පසු කියනවා නිදුකානිනි පිඬු පිනිස හැසිරෙන නුඹ වහන්සේ වන් රහතුන්ට පිණ්ඩපාත ආදිය මහලු ස්ත්‍රීන් පිණ්ඩපාතයේදී මහලු ස්ත්‍රීන් දුකින් විදෙන්නේය. ඔබ වහන්සේ වගේ වීර්යවන්ත උත්තමයෝ මේ ශාසනයේ උතුම් ප්‍රතිපදාවන්ට පැමිණියහම ගමක් ගියක් දොරක් ගානේ ඔබ වහන්සේලා පිණ්ඩපාතේ වඩිනකොට මේ මහලු ස්ත්‍රීන්ට සැලසෙන්නේ මහා යහපතක්. උදා වෙන්නේ මහා යහපතක් කියලා සඳහන් කළා. ඒ ලෙන්දරකට දෙවිය සඳහන් කරපු කාරණාව ස්වාමින් වහන්සේ නමක් Tamanට දෙන පිණ්ඩපාතයේ සාධාරණයක් ඉෂ්ට කරන්න ඕනේ කියලා කල්පනා කරලා කටයුතු කරපු හැටි. එහෙමනම් කුසීතව ඉන්නවා කියලා කියන්නේ ඒ ආහාර වළඳලා එක්ක නිදා ගන්නවා. නැත්තම් වෙනත් පංචකාමයට සම්බන්ධ කටයුත්තක යෙදිලා ඉන්නවා මිසක් සසරින් මිදෙන වැඩපිළිවෙලක යෙදිලා නැහැ. ඒ කියන්නේ දන් දුන්න දායකයට අතිශයින්ම මහත්ඵල මහානිසංසදායක කුසල් අත්පත් කරවන්න සූදානමක් නැහැ. දායකයාගේ හිතේ ප්‍රඥාව නිසා මහත්ඵල වෙන කොටසක් තියෙනවා. නමුත් ප්‍රතිග්‍රාහකයාගේ ප්‍රඥාවත් ඉහළයි නම් ඒ දානේ තවත් මහත්ඵල මහානිසංසදායක දායනයක් බවට පත් වෙනවා. එහෙනම් ප්‍රතිවේක්ෂාව කෙරෙන්න ඕනේ ඔහොමයි. ඊළඟට පින්නතුනේ පස්වෙනි කාරණාව දායජ්‍ය මහත් පච්චවෙක්කනතා. දායජ්‍ය මහත් පච්චවෙක්කනතා. ඒ මොකද්ද කියන්නේ? ශාස්ත්‍රූන් වහන්සේගෙන් ලැබෙන දායාදය ප්‍රත්‍යවේක්ෂා කරන්න කියලා කියන්නේ. ශාස්ත්‍රූන් වහන්සේගෙන් ලැබෙන දායාදය ප්‍රත්‍යවේක්ෂා කරන්න. එතන සඳහන් කළා භාග්‍යතුන් වහන්සේගෙන් අපට ලැබෙන දාන වර්ග 7ක් තියෙනවා. ධන වර්ග 7ක් තියෙනවා. බුදුරජාණන් වහන්සේගෙන් ලැබෙන ධන වර්ග 7ක් තියෙනවා. ඒ 7 සඳහන් කරලා තියෙන්නේ අංගුත්තර නිකායේ විත්තත ධන සූත්‍රයේ. අපි මේකට කියනවා සප්ත ආර්ය ධනය කියලා. ආර්ය ධන 7. කුසීත පුද්ගලයාට ඒ ආර්ය ධනය බාර ගන්න බැරුව යනවා. කුසීත පුද්ගලයාට භාග්‍යතුන් වහන්සේගෙන් ලැබෙන දායාදය බාර ගන්න බැරුව යනවා. එහෙනම් මේක ලැබෙන්නේ යමෙකුට යමක් දෙතොත් පරිහරණයටත් පිනක් තියෙන්න ඕනේ. යමෙකුට යමක් දෙනවා නම්
ඒක අරගෙන පරිහරණය කරන්නත් ඒ මිනිස්යාට පිනක් තියෙන්න ඕනේ. අපිට දෙන්න පුළුවන්. ගන්න කෙනාට පරිහරණය කරන්න පින් ඕනේ. එහෙම පින් නැත්තම් ඒත් පරිහරණය කරන්න බෑ. එක්ක කාගෙන් හරි ලැබෙනවා. ඒක තව කාට හරි දීලා දානවා මට පරිහරණය කරන්න පිනක් නැහැ. එහෙම ස්වභාවයකුත් තියෙනවා. පින් අඩු කෙනෙකුට මව්පියන් විසින් දෙන ධනයත් නිකම්ම විනාශ වෙලා යනවා කියලා සඳහන් කරනවා. පින අඩු කෙනෙකුට මව්පියෝ මොනතරම් වස්තුව දුන්නත් ඒ වස්තුවට වෙච්ච දෙයක් නැතුව යනවා. සමහර අයට කොච්චර දුන්නත් කරන දේකුත් නැහැ, කරපු දේකුත් නැහැ. නැත්තටම නැති වෙලා ගිහිල්ලා. පින මදි. මව්පියෝ දෙනවා. දෙන එක ලබන්න පින් තියෙනවා. නමුත් පරිහරණය කරන්න පින් නැහැ. ඒකයි එහෙම සඳහන් කළේ. එතකොට විත්තත ධන සූත්‍රයේ සඳහන් කළ ආර්ය ධන 7. අපි උකට කියනවා සප්තාර්ය ධනය කියලා. එන මොනවද ඒ සඳහන් කළේ? ශ්‍රද්ධා ධනං. ඒක තමයි පළවෙනි ධනය. ශ්‍රද්ධාව නැමැති ධනය. 2 සීල ධනං. 3 හිරි ධනං. 4 ඔත්තප්ප ධනං. 5 සුත ධනං. 6 ඡාග ධනං. 7 පඤ්ඤා ධනං. මේ ධන 7ක් තියෙනවා. කාගින්ද ලැබෙන්නේ? භාග්‍යතුන් වහන්සේගෙන් අපිට ලැබෙන ධන වර්ග 7ක් තියෙනවා. එතකොට එහෙම බලහම පැවිද්ද කියලා කියන්නේ එසේ මෙසේ ධනවතෙක් නෙමෙයි. හැබැයි අර අපි කල්පනා කරන දකින්න ලෞකික ධනවත්කම නෙමෙයි. ශ්‍රද්ධා ධනය. මොකක්ද එතකොට මේ ශ්‍රද්ධා ධනය කියලා කියන්නේ? සඳහන් කළා මේ ආර්ය ශ්‍රාවකයා විසින් තථාගතයන් වහන්සේ සම්මා සම්බුද්ධයි විශේෂයෙන් අදහනවනම් සෝ භගවා ඉතිපි අරහං. ඒ භාග්‍යතුන් වහන්සේ අරහං නම් වනසේක, සම්මා සම්බුද්ධ නම් වනසේක, විජ්ජාචරණ සම්පන්න නම් වනසේක, සුගත නම් වනසේක, ලෝක විදු නම් වනසේක, අනුත්තර පුරිස ධම්ම සාරති නම් වනසේක, බුද්ධ නම් වනසේක. මේ විදිහට බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ කදම්බය සිහිපත් කරලා ශ්‍රද්ධාව උපදවාගෙන යම් කෙනෙක් වන්දනාමාන කටයුතු කරනවා නම් ඒ ශ්‍රද්ධාව පෙරදරි කරගෙනම අකුසල් මාත්‍රයෙන් මිදෙනවා නම් ආන් ඒ පුජ්‍යලයා ගාව මනා වූ ශ්‍රද්ධාවක් තියෙනවා. අප්‍රමාදී බවක් තියෙන නිසා තමයි එහෙම ශ්‍රද්ධාවක් උපදින්නේ. අපේ ශාසනයේ සඳහන් කරපු විශාලතම පින්කමට මොකද්ද කියන්නේ? විශාලම පින්කම අප්‍රමාදී. විශාලතම පින්කම අප්‍රමාදී. ඒ නිසා කොච්චර දේවල් කරන්න පුළුවන් වුණාද? මේ කරුණ නිසා මෑත කාලේ මුළු බෞද්ධ සමාජ සංහතියම අති දැවැන්ත වෙනසකට භාජනය වුණා. මොන කරුණ නිසාද? අප්‍රමාදී කරුණ නිසා. නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ අවුරුදු 7 දී ධර්මාශෝක මහරජුරවන්ට අප්‍රමාදී පිළිබඳව කරුණු කියලා දුන්නා. රජුව ඒක පිළිගත්තා. රජුරවන්ට ඒක මනාව වැටහුණා, තේරුම් ගියා. රජුරු ශාසනය වෙනුවෙන් මහත් යමක් කරන්න ඒ නිසා අදිෂ්ඨාන කරගත්තා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට අදත් බණ අහනවා, අදත් බණ කියනවා. එහෙමනම් අප්‍රමාදය. ශාසනයේ තියෙන ලොකුම පින්කම මොකද්ද? අප්‍රමාදය. ඒකට උදාහරණ සඳහන් කළා. ඇතාගේ පිය සටහන ඇතුළට මේ ලෝකේ ඉන්න සියලුම සත්තුන්ගේ පිය සටහන් ඇතුල් කරන්න පුළුවන්. එහෙනම් ලෝකේ තියෙන හැම පින්කමක්ම අප්‍රමාදයේ පදනම් කරගෙනමයි සිද්ධ වෙන්නේ. ඊළඟට සඳහන් කළා මේ අප්‍රමාදය කියන එක තවත්
කොයිතරම් වටිනවද? දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ ශ්‍රේෂ්ඨතම උත්තමයන් වහන්සේට කියන්නේ සම්මා සම්බුද්ධ කියලා. නොයෙක් කෝටි සංඛ්‍යාත පින්කම් පවතින අතරේ එහෙම පින්කම් තියෙන ලෝකෙක සියලුම පින්කම් අභිභවනය කරපු මහා ශ්‍රේෂ්ඨතම පින්කම තමයි මෙතන සිහිපත් කරපු අප්‍රමාදේ. එහෙමනම් අනික් හැම පින්කමක්ම අභිභවනය කරලා නැගී සිටින්නා වූ යම් දෙයක් තියෙනවා. සියලුම මනුෂ්‍ය, දිව්‍ය, යක්ෂ, දේව, බ්‍රහ්ම ආදී මේ සියලු දෙනාටම වඩා උතුම්ම වුණේ බුදුරජාණන් වහන්සේ. එනම් පින්කම් ලෝකෙත් අන්සියල්ලටම වඩා අතිශයින්ම උත්තරීතර වෙන්නේ ඒ කාරණාව තමයි. අප්‍රමාදය. ආන්ගේ අප්‍රමාදය යම් කෙනෙක් තුල හරියටම ක්‍රියාත්මක වෙනවා නම් ඒ පුද්ගලයා ගාව ශ්‍රද්ධාව කියන ධර්මතාවයේ හිග නැහැ. එහෙනම් සප්තාර්ය ධනයේ පළවෙනි එක ශ්‍රද්ධා ධන. දෙක සීල ධන. මොකද්ද මේ සීල ධනය? ආර්ය ශ්‍රාවකයා විශේෂයෙන් පස් පවින් වැළකුණේ වෙයි. සීල ධනය. ආර්ය ශ්‍රාවකයා ඒ කියන්නේ බුද්ධ ශ්‍රාවකයා නිරන්තරයෙන් පස්පව් වලින් වැළකීච්ච කෙනෙක්. තිසරණ සහිතයි පස්පව් වලින් වැළකීලා ආර්ය ශ්‍රාවකයා. එතකොට මේ ආර්ය ශ්‍රාවකයා පන්සිල් ආරක්ෂා කරගෙන මෙහෙම කටයුතු කරනකොට ඒ ශ්‍රාවකයාට යම් දවසක හිතෙනව නෑ මම අටසිල් ගත්තොත් හොඳයි කියලා. එයා ඉන්න තැනින් තව ටිකක් ඉහළට ආවා. එතකොට එයා කල්පනා කරනවා නෑ වරුවක් නෙමෙයි මං අද පැය 24ක් මට සිල් ගන්නවා. මං සුමානයක් අට සිල් ගන්නවා. මං දවස් 14ක් අට සිල් ගන්නවා. මං දවස් 15ක් අට සිල් සමාදන් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒවට ප්‍රාතිහාර්ය පක්ෂයේ සිල් කියලා. මං ඒ වාගේ උතුම් සීලයක් සමාදන් වෙනවා. එහෙම කෙනෙකුට කල්පනා කරන්න පුළුවන්. අද පන්සිල් වලයි ඉන්නේ මං හෙට අට සිල් වලට නවාංග උපෝසතීට දස සිල් වලට හෙට යනවා. ආර්ය ශ්‍රාවකයා පස්පවින් වැළකීලා ඉන්නේ. එහෙනම් එයා අනිවාර්යයෙන්ම දස අකුසල් වලිනුත් වළකිනවා. මනාව පන්සිල් ආරක්ෂා කරනවා නම් එයා දස පුණ්‍ය ක්‍රියාවෙත් යෙදෙනවා. එහෙනම් රැස් කරන්නෙම කුසල ස්කන්ධයන්මයි රැස් කරගන්නේ. එහෙනම් සීලය උතුම්ම ධනයක්. හිරි ධනය. හිරි කියලා කියන්නේ කාය, වචී, මනෝ මේ තිදොරෙන් සිදු කෙරෙන දුෂ්ක්‍රියාවලට. එහෙම නැත්නම් ඒවට කියන්නේ දුෂ්චරිතාදීනව. සිත, කය, වචනය මුල් කරගෙන සිදු කරගන්න මේ දුෂ්චරිතාදීනව ගැන කල්පනා කරලා ලැජ්ජාවටපත් වෙනවා. කෙටියෙන් කිව්වොත් තිදොරින් පව් සිද්ධ වෙනකොට එයා ලැජ්ජ වෙනවා. බොරුවක් කියවුනහම ලැජ්ජ වෙනවා. පරුෂ වචනයක් කිස් වචනයක් කියවුනහම ලැජ්ජාවක් ඇති වෙනවා. සතෙක් මැරුවා කියලා කවුරු හරි කිව්වොත් ඒක මහ ලැජ්ජාවට කාරණාවක් වෙනවා. එහෙනම් හිරි ධනය කාය වචී මනෝ මේ තිදොර දුෂ්චරිතය පිළිබඳව ලැජ්ජා වෙනවා. මේ තිදොරින් කරන දුෂ්චරිතය පිළිබඳව ලැජ්ජාවටපත් වෙන එකට කියනවා හිරි ධනය. ඔත්තප්ප ධනය තිදොරින් නරක වැඩවල යෙදෙන බව. තිදොරින් නරක වැඩවල යෙදෙන්න ඇති වෙන බය. පව් කරන්න තියෙන බය. ඒකට කියනවා ඔත්තප්පය. මොකක් නිසාද පව් කරන්න බය? සතර පායට යයි කියලා පව් කරන්න බයයි. ඊළඟට සඳහන් කළා මේ විදිහට මේ කර්ම විපාක දෙනවා. ඒ ක්‍රමයට මම අකමැතියි. එහෙනම් ඒ විපාක දෙන කර්ම වලින් නිදහස් වෙන්න වැඩපිළිවෙලක් තියෙනවනම් ඒ තමයි කර්ම රැස් කරන්නේ නැතුව ඉන්න එක. තිදොරින් කර්ම රැස් කරන්නේ නැතුව ඉන්න එක. මොනතරම් සංයමයක් තියෙන්න ඕනේද
තිදොරින් කර්ම රැස් කරන්නේ නැතුව ඉන්න. මේ වචන මාත්‍රයෙන් කියනවා වගේද පූර්ව උත්සාහයක යෙදෙන්න ඕනේ. පූර්ණ උත්සාහයක. අප්‍රමාණ වෙහෙසක යෙදෙන්න ඕනේ. අපමණ කැපකිරීමක් කරන්න ඕනේ. ආන් එතකොට පුළුවන් ඒ බලාපොරොත්තු වෙන තැනට ළඟා වෙන්න. ඒ නිසා සඳහන් කළා ඔත්තප්ප ධනේ තිදොරින් නරක වැඩවල යෙදෙන්න ඇති කරන බයයි. තිදොරින් නරක වැඩ කරන්න ඇති වෙන බය. ඔත්තප්ප ධනේ. ඊළඟට සඳහන් කළා තව පිළිතුරේ ඔකට සඳහන් කරන්න පුළුවන් මේ ඇනුම් බැනුම් නිර්ධන වීම හිරේ විලංගුවේ වැටීම අනුන්ගෙන් ගොටි බැට වලට ලක්වීම මේ ආදී නොයෙක් දේවලුත් පැහැදිලි කරන්න පුළුවන් යම් කෙනෙක් ගාව ඔත්තප්ප ධනයෙන් තියෙනවා නම් ඔහු ඒ දේවල් වලිනුත් නිදහස් වෙනවා ඊළඟට ධන හානි වලිනුත් නිදහස් වෙනවා තමන්ගේ ධනෙ හානි වෙන එකිනුත් නිදහස් වෙනවා ඊළඟට සඳහන් කරපු කාරණාව සුත ධනය සප්තාරි ධනේ පස්වෙනි එක සුත මොනවද මේ සුත කියලා කියන්නේ ආර්ය ශ්‍රාවකයා බහුශ්‍රුත වේ. බහුශ්‍රුතයි කියලා කියන්නේ බොහෝ දේවල් අහලා බොහෝ දේවල් ඉගෙනගෙන ප්‍රගුණ වෙලා ඉන්නේ. බහුශ්‍රුතයි. එහෙනම් ඒකයි මෙතන ශ්‍රුත ධනය කියලා කිව්වේ. අසන ලද්ද මතක තබා ගන්න. අහපු දේ හොඳට මතක තියෙනවා. අහලා මතක තබාගත් දේ බොහෝ කලකට පසු නැවත එසේම මතක තබාගත් දේ ආවර්ජනය කළ හැකියි. අවුරුදු ගානකට කලින් අහගත්ත දේවල් හොඳට මතක තියාගෙන ඉන්නවා. ඒ දේවල් නැවත වුවමනා ඕනෑම වෙලාවක ආවර්ජනය කරගන්න පුළුවන්. ආන් එහෙම තත්වයක ඉන්නවා නම් විතරක් කියන්න පුළුවන් එයාට සුත ධනය තියෙනවා කියලා. එහෙම තත්වයක ඉන්නවා නම් මතක තියාගන්න පුළුවන් නම් අමතක බවක් නැත්තම් සුත ධනෙ තියෙන ඒක ධනවත්කම. අපිට තියෙන ගැටලුවක් නේ සමහරලාට කියන්නේ කොච්චර ඇහුවත් මතක නැහැ කියලා. ඒ කියන්නේ එහෙනම් ශ්‍රුත ධනෙ අපි ගාව නැහැ. මනාව ශ්‍රුත ධනයක් තියෙනවා කියලා කියන්නේ අහපු දේ හොඳට මතක තියාගන්නවා. ඒ නිසා සඳහන් කළා සුතා දතා වචසා ಪರಿචිතා මනසානුපෙක්කිතා දිට්ඨියා සුප්පටිවිද්ධා කියන මේ කාරණා ටික. මේ කර්ණ සම්පූර්ණ නම් සුත ධනය තියෙනවා කියලා සඳහන් කරනවා. 6 වෙනි එක ඡාග ධනය. මොකද්ද මේ ඡාග ධනය කියලා කියන්නේ? පහ වූ මසුරු මල සහිතව ගිහි ගෙදර වාසය කරයි. පහ වූ මසුරු මල සහිතව ගිහි ගෙදර වාසය කරයි. මසුරුකම කියලා අපි කියන්නේ ලෝභකම. එහෙනම් ගිහි ගෙදර තමයි ජීවත් වෙන්නේ. කිසිම ලෝභකමක් නැහැ. දෙන්න දෙයක් තිබුණොත් දෙන්න කෙනෙක් ආවොත් කෙනෙක් ඇවිල්ලා ඉල්ලුවොත් දෙන්න තියෙන ඕනෑම දෙයක් දෙන්න පුළුවන්කමින් ඉන්නවා. සමහර වෙලාවට සමහර කෙනෙකුට එහෙම බෑ. නමුත් හිතේ ලොකු ආත්ම වංචාවකුත් තියෙනවා. සමාජයට පේන්නත් ඕනේ. නමුත් යටින් තියෙන කැමැත්තක් නෙමෙයි. කොහොම දේවල් මේ ශාසනය හරියට සඳහන් කරලා තියෙනවා. සමහර කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවා පහුගිය දවසක. ස්වාමින් වහන්සේ නමක් ගෙදරට වැඩියාම උන්වහන්සේට වාඩි වෙන්න එළලා දෙන ඇතිරිල්ල අපි පාවිච්චි කිරුවොත් පව් සිද්ධ වෙනවද කියලා. මේ ඇතිරිල්ල ආපහු ගෙදර පාවිච්චි කරුවොත් පව් සිද්ධ වෙනවද කියලා. ඉතින් ඇතිරිල්ල මේක මේ කෙලෙස් එක්ක තියෙන ගැටුමක් මේ තියෙන්නේ. මේ ඇතිරිල්ල ඕනේ නම් දැන් කිව්වොත් පව් සිද්ධ වෙනවා පාවිච්චි කරන්න එපා. එහෙම කිව්වොත් ඇතිරිල්ල අයින් කරන්න පුළුවන් මට්ටමක අපි ඉන්නවා. එදිකල් අයින් කරන්න පුළුවන් නේ. ස්වාමින් වහන්සේ නමක් හදිස්සියේ ඇවිල්ලා අපේ ගෙදර වාහනේ ඉල්ලගෙන යනවා. අහන්නේ නැන්නේ උන්වහන්සේ පාවිච්චි කරපු හින්දා වාහනේ අයින් කරන්නද කියලා. ඇතිරිල්ල අයින් කරන්නද අහනවා මිසක් පුටුව ගැන අහන්නේ නැන්නේ.
ඒ කියන්නේ පුටුව අයින් කරන්න බෑ, ඇතිරිල්ල අයින් කරන්න පුළුවන්. එතකොට අර ලොකු තැනට යන්නේ නෑ. ඉතින් ඒකයි මම කිව්වේ කෙලස් එක්ක සටනක් මේ තියෙන්නේ. ලාභාලදී අයින් කරනවා. පුටුව අයින් කරන්නද ඒකක් ගෙනහිල්ල පන්සලට දෙන්නද කියලා කවදාවත් අහන්නේ නෑ. එතකොට මෙතන මේ කතා කරන ත්‍යාග ධනෙ ගාවට එහෙම යන්න පුළුවන් කමක් නැහැ. හරියටම සත්‍යවාදී වෙලා ඉන්න ඕනේ. මට ඇත්තටම දෙන්න පුළුවන්ද කියන තැන. මට ඇත්තටම අත්හරින්න පුළුවන්ද ඕනෙම දෙයක්. මේක ඊළඟ කාරණාවෙත් ඒ කාරණාවම පැහැදිලි කරනවා. එතකොට මෙතන සඳහන් කළා මුත්ත චාගෝ හරියටම අත්හරින්න පුළුවන් නම් ඡාග ධනෙ තියෙනවා නම් මෙහෙම කෙනෙක් වෙන්න ඕනේ. කොහොමද? මුත්ත ඡාගෝ. නිතරම දීමට සූදානම්. ඕන වෙලාවක අත්හරින්න ලෑස්ති. මුත්ත ඡාගෝ. ඊළඟට සඳහන් කළා පයත පානි හැම කල්හිම දීම සඳහාම පිරිසිදු කරගත්ත අතක් ඇතිව ඉන්නවා. ඕනම වෙලාවක දෙන්න නිකන් අර අත හොදලා ලැහැත්ති කරගෙන ඉන්නවා වගේ දෙන්න වෙන්නේ කොයි වෙලාවෙද කාටද කොතෙන්ටද ඒක දෙන්න ලෑස්ති. පයත පානි. වස්සග්ග රතෝ තමා සතු දේ බෙදා හැරීමට කැමැත්තක් දක්වනවා. තමන් සතු වස්තුව හංග ගන්න නෙමෙයි කැමැත්තක් තියෙන්නේ, පුළුවන් තරම් බෙදලා දෙන්න කැමැත්තක් තියෙනවා. යාච යෝගෝ කෙනෙක්ට පැමිණ ඉල්ලීමක් කරන්න සුදුසුයි. මේ ගෙදරින් ඉල්ලීමක් කෙරුවොත් නම් ලැබෙනවා. බය නැතුව ඒ ගෙදර ගිහිල්ලා මොනවා හරි ඉල්ලන්න පුළුවන්. මිනිස්සු ගාව විශ්වාසයක් ඇති වෙලයි තියෙන්නේ. යාච යෝගෝ දාන සංවිභාග රතු විවිධ දන් දෙන විවිධ දේවල් දන් දෙන්න නිතර පුදුම කැමැත්තක් තියෙනවා. එකම දෙයක් නෙමෙයි විවිධ දේවල් දෙන්න පුදුම කැමැත්තක් තියෙනවා. එහෙම කැමැත්තෙන් ඉන්නවා. මේ දේ හරියටම කෙනෙකුට කරන්න පුළුවන් නම් ඒ දේ හරියටම කෙනෙක් තුල තියෙනවා නම් ආන් එයා ගාව ත්‍යාග ධනය කියන එක තියෙනවා. ඒ කියන්නේ මේ කාරණා පහම මේ විදිහට සම්පූර්ණ වෙන්න ඕනේ ත්‍යාග ධනෙ තියෙන්නේ. එන මොනවද? මුත්තචාගෝ, පයතපානි, වස්සග්ග රතෝ, යාච යෝගෝ, දාන සංවිභාග රතෝ. මේ කාරණා ටික සම්පූර්ණයි නම් ඔහු ගාව තියෙනවා මේ ත්‍යාග ධනෙ කියන එක. නැතුව මේ ඒව නිකම්ම ලැස් වෙන්නේ අපි ගාව තියෙන්නේ මේ කරුණු සම්පූර්ණ වෙන්න ඕනේ. සත්‍ය වෙන්න ඕනේ. සමාජයට එකක් පෙන්නලා තව එකක් කරන්න ගියොත් ඒක කවදාවත් සාර්ථක වෙන කාරණාවක් වෙන්නේ නැහැ. කොතනදී හරි මට ආපහු මුලට ගිහිල්ලා එතන ඉඳලා එන්න වෙනවා. ඒ නිසා අතීතයයි නම් සමහර ලාවට කතා කරන්න ගියහම දෙපාරක් හිතුවේ නෑ, ඇත්තම කතා කළා. අර ඒක ජාතක කතාවක් තියෙනවා. කන්න දීපායනි චරිතේ. අහලා තියෙනව නේද? ඇත්තම කතා කරපු හැටි. දරුවත් එක්ක ගියා තාපසතුමා හම්බෙන්න. තාපසතුමත් එක්ක අම්මයි තාත්තයි කතා කර හිටියා. සක්මන කෙරවලියේ දරුවා සෙල්ලම් කර හිටියා. දරුවාගේ අතේ බෝලයක් තිබ්බා. ඒක සක්මන කෙරවල තිබිච්ච උභහේ නලයක් ඇතුළට ගියා. දරුවා බෝලය දාන්න අත දානකොට සර්පයා දෂ්ට කෙරුවා. ළමයා එතනම සිහි නැතුව වැටුණා. අම්මයි තාත්තයි දැක්කේ පස්සේ. දැක්කට පස්සේ දෙන්නම දුවගෙන ගිහිල්ලා ළමයා උස්සගෙන ගියා තාපසතුමා ගාවට. ගිහිල්ලා තාපසතුමාට කියනවා පැවිද්දු හරියට බේත් දන්නවා. පැවිද්දු හරියට මන්තර දන්නවා. අනේ කොහොම හරි දරුවා බේරලා දෙන්න. තාපසතුමා සඳහන් කරනවා මම මහණ උනේ වෙදකම් කරන්න නෙමෙයි. මම මහණ උනේ යන්ත්‍ර දාන්න නෙමෙයි. ඒ ඉඳන් මම ඒව නම් දන්නේ නැහැ. දැන් මේ දරුවා සිහි මූර්ජා වෙලා වැටිලා ඉන්න පන්සල හදලා දීලා තියෙන්නේ මේ දායක මහත්තයම තමයි. ඊට පස්සේ මේ දෙන්න කියනවා අම්මයි තාත්තයි ඔබ වහන්සේ බොහෝ කල් සිල් රැක්කා. පුළුවන් නම් සත්‍ය ක්‍රියාවක්වත් කරන්න.
දරුවා බේර ගන්න. ටික වෙලාවක් කල්පනා කරලා කිව්වා හොඳයි. මම සත්‍ය ක්‍රියාවක් කරන්න. දැන් අපි දන්නව නේද හරියටම සත්‍ය ක්‍රියාවක් කරන්නේ කොහොමද කියලා. හරියටම සත්‍ය ක්‍රියාවක් කරන්න අපි ගාව තිසරණ සහිත පන්සිල් තියෙන්න ඕනේ. ඊළඟට දැන් අපිට කියන්න පුළුවන්නේ බුද්ධ රත්නයේ සත්‍යයි, පිරූ පාරමිතා සත්‍යයි, ෂඩ්වර්ණ රශ්මිය සත්‍යයි. මේ ආදි වශයෙන් බුදුරජාණන් වහන්සේ කියන මේ දේවල් සත්‍යයි. ධර්ම රත්නයත් සත්‍යයි, ආර්ය මහා සංඝ රත්නයත් සත්‍යයි. ඕක කවදාවත් වෙනස් වෙනවද? තුනුරුවන් පිළිබඳ ඔය කාරණාව කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. එහෙමනම් ඔය ටිකත් මතක් කරලා සත්‍ය ක්‍රියාවක් කරනකොට අපි ගාවත් යම් ගුණයක් තියෙන්න ඕනේ එතෙන්ට එකතු කරන්න. ඒත් එක්ක තමයි සත්‍ය ක්‍රියාව බලවත් වෙන්නේ. අර වටුපැටියෙක් ගැන කියවෙන අපේ ජාතක කතාවක් තියෙනවා. ආන්ගේ ජාතක කතාව කියවහම වටුවෙක් වෙලා ඉඳලා බෝසතාණන් වහන්සේ කරපු සත්‍ය ක්‍රියාවෙන් මේ කරුණ හොඳට පැහැදිලි වෙනවා. වටුපැටියෙක් හැටියට කරපු සත්‍ය ක්‍රියාව. දැන් එහෙනම් තුනුරුවන් ගුණ සත්‍යයි. ඕකට එකතු කරන්ඩ මම ගාවත් සත්‍යයක් තියෙන්න ඕනේ. දැන් මොනවද මම ගාව තියෙන සත්‍යය? හරියටම සත්‍ය ක්‍රියා කරන්න. තාපසතුමාට කීවනේ දැන් ඔබ වහන්සේගේ සීලයෙන් සත්‍ය ක්‍රියා කරන්න කියලා. හා කීවා. ඇත්තම කතා කළා. පැවිදි වෙලා දැන් අවුරුදු 50 ගානක්. තාපසතුමා සත්‍ය ක්‍රියාවක් කරන මේ දරුවගේ නම යඤ්ඤ දත්ත. සත්‍ය ක්‍රියාව කරනවා යඤ්ඤ දත්ත. මම මහාන වෙලා දැන් අවුරුදු 50 ගානක්. 50 ගානක් මහාන වෙලා හිටියා. ඒ වුණාට මං කැමැත්තෙන් මහානකම කෙරුවේ දවස් 7යි. දවස් 7යි කැමැත්තෙන් හිටියේ. අනික අවුරුදු 50 ගානම ඉන්නේ අකමැත්තෙන්. මේක තමයි මගේ ඇත්ත. ළමයාගේ ඔළුවේ තිබිච්ච විස ටික බැස්සා. දෙයින්ද ළමයා අම්මේ කියාගෙන අම්මා පැත්තට හැරුණා. ඊට පස්සේ තාපසතුමා තාත්තට කිව්වා මට කරන්න පුළුවන් හරිය කළා. ඔබටත් කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් කරන්න කියලා. තාත්තා ඊට පස්සේ මේ මහ සිටුවරේ දාම කහවණු 10 ගණන් වියදම් කරලා තමන්ගේ ගෙදර දන් දෙනවා. නොයෙක් ශ්‍රමණ බ්‍රාහ්මණ ආදීන්ට දන් දෙනවා. දැන් මෙයා සත්‍ය ක්‍රියාව කරනවා. මගේ ගෙදර හැමදාම දානශාලාවක්. මං හැමදාම එන ඕනම කෙනෙකුට කන්න දෙනවා. මම ඇත්ත කියනවා. හැබැයි එක දවසක්වත් මං කැමැත්තෙන් කන්න දුන්නා නෙමෙයි කියලා. මෙච්චර කල් කෑම දුන්නා. කැමැත්තෙන් දීලා නැහැ. ඒක තමයි ඇත්ත. එහෙනම් සමාජයට පේන්න හරි කොහොම හරි දුන්නා. පුතේ ඒ සත්‍යයි ඔබ සුවපත් වේවා. එයාගේ බෙල්ල ගාව ඉඳලා ඉන ගාවට එනකන් තිබිච්ච විස බහැලා ගියා. ඇත්ත සත්‍ය වචනේට කරන්න පුළුවන් දේවල් මේ. ඊට පස්සේ තාත්තා කියනවා දැන් ළමයාගේ තව කකුල් දෙක පනන්නේ. තාත්තා කියනවා අපි දෙන්නටම කරන්න පුළුවන් දේ කළා. අම්මට කියනවා ඔබටත් ඇත්තක් තියෙනවා නම් ඔබත් ඒක කියන්න. සත්‍ය ක්‍රියා කරන්න. අම්මා කියනවා මටත් නම් සත්‍ය ක්‍රියා කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඔබතුමා ඉන්න එක තමයි මට තියෙන ප්‍රශ්නේ සත්‍ය ක්‍රියාව කරන්න. ඊට පස්සේ තාත්තා කිව්වා කරන්න දෙයක් නෑ. මං ඕනෙම දෙයක් ඉවසන්න. ළමයා වෙනුවෙන් ඇත්ත කියන්න කිව්වා. ළමයාට කියනවා පුතේ අර සිදුර ඇතුලේ ඉඳලා උඹට දෂ්ට කරපු සර්පයා ඒ සර්පයා පිළිබඳව මගේ තුන් හිතකවත් කැමැත්තක් නැතිනේ පුදුම අමනාපයක් අප්‍රසන්න බවක්. ඒ සර්පයාට මං කොච්චර අකමැතිද අමනාපද? ඔබේ තාත්තා පිළිබඳවත් තියෙන ඒ වාගේම අකමැත්තක්. ඇත්ත. දැන් මෙච්චර කල්ම කීවේ නෑනේ. මෙච්චර කල් තමන්ගේ ස්වාමියාට ආදරෙන් කණ්ඩ බොණ්ඩ දුන්නා, රෙදි හොදලා දුන්නා, තේ වතුර ආදී දේවල් සකස් කරලා දුන්නා, නිදා ගන්න තැන හදලා දුන්නා, ඇඳුම් මැදලා දුන්නා, මේ ඔක්කොම කළානේ. නමුත් අකමැත්ත පෙන්වුවේ නෑ, හිත යට අකමැත්ත. දැන් සත්‍ය ක්‍රියාව නිසා ඇත්ත කියන්න උනා. අම්මා එහෙම සත්‍ය ක්‍රියා කරනවත් එක්කම දරුවා ආපහු නැගිටලා දුවගෙන ගියා අර සෙල්ලම් කරපු තැනට. ඇත්තනේ විස බැස්සා.
ඉතින් ඒ වාගේ මේ සප්තාරේ ධනෙ පිළිබඳව පැහැදිලි කරලා තියෙන තැන්වල හැබෑවටම අපි ගාව නිවැරදිවම සත්‍ය වශයෙන්ම මේ ධනය මම ගාව තියෙනවද කියලා බලන්න මේ එක කරුණක් ගානේ සැලකිලිමත් වෙලා බලන්න ඕනේ. ඒවා තියෙනවා නම් තමයි මං ගාව ශ්‍රද්ධා ධනෙ, සීල ධනෙ, හිරි ධනෙ, උත්තප්ප ධනෙ, සුත ධනෙ, ඡාග ධනෙ, පඤ්ඤා ධනෙ මේ දේවල් තියෙන්නේ. ඒ නිසා මේ කරුණු 7ක් තියෙනවා මේක පහසුවෙන් ලබන්න පුළුවන් කියලා නම් ශාසනය සඳහන් කරන්නේ නෑ. ඒක ඊටාම පහසුවෙන්ම ලැබෙන දෙයක්. 6 වෙනි කාරණාව පඤ්ඤා ධනය. මෙතන ප්‍රඥාව කියලා කියන්නේ සඳහන් කළා උදයබ්බේ ඥානයේ දකින්න තරම් ප්‍රඥාවක් ඇතනම් ඔහුට ප්‍රඥා ධනෙ තියෙනවා කියලා. එහෙනම් මේ අපි හිතන සාමාන්‍ය මට්ටමේ තියෙන එකක් නෙමෙයි. උදයබ්බේ ඥානයේ කියන තැනට යන්න තරම් ප්‍රඥාවක් තියෙනවා නම් ප්‍රඥාව ධනයක් බවට පත් වෙලා තියෙන්නේ එතනයි කියලා සඳහන් කරනවා. එහෙනම් මේ සප්තාර්ය ධනෙ යම් කෙනෙක් ගාව හරියටම තියෙනවා නම් ඒ බුදුරජාණන් වහන්සේගෙන් අපට හම්බ වෙච්ච ධනයයි. ඒ ටික හරියටම අපි ගාව සම්පූර්ණ කරගන්නවා නම් ශාස්ත්‍රුන් වහන්සේගෙන් ලැබෙන දායාදය ප්‍රත්‍යවේක්ෂා කරන්න කියලා සඳහන් කළා. මේ හම්බෙච්ච දායාද ටික මේ විදිහට සම්පූර්ණ කරගෙන යමෙකුට ප්‍රත්‍යවේක්ෂා කරන්න පුළුවන් නම් මේ කරුණ ඒ පුජ්‍යලේ හැබෑම ශ්‍රේෂ්ඨ බෞද්ධයෙක් ඔහු මෙරිලා දුගතියක යන්නේ නැති කෙනෙක්මයි. ඒක තමයි පස්වෙනි කාරණාව. ඊළඟට මෙතන සඳහන් කරලා තියෙනවා 6 වෙනි කාරණාව. 6 වෙනි කාරණාවේ සිහිපත් කළේ සත්තු මහත් පච්ච වෙක්කනතා. සත්තු මහත් පච්ච වෙක්කනතා කියලා කියන්නේ මේ ශාසනයේ ශාස්ත්‍රඥ වහන්සේ මොනතරම් උසස්ද යන්න ප්‍රතිවේක්ෂා කරන්න කිව්වා. මේ වීරිය බොජ්ජංගේ වැඩෙන හැටි අපේ ශාසනයේ අපේ ශාස්ත්‍රඥ වහන්සේ මොනතරම් උසස් කෙනෙක්ද? ඒ කියන්නේ අපේ ආචාර්යයන් වහන්සේ මොනතරම් උසස් කෙනෙක්ද කියලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ බව සිහිපත් කරන්න කිව්වා. එහෙනම් ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ මේ ඉතිපිසෝ පාඨයේ තියෙනවා ගුණ 9. මේ ගුණ 9 මෙනෙහි කර භාග්‍යතුන් වහන්සේගේ අනන්ත ගුණ සිහිපත් කරනවා. මේ විදිහයි උන්වහන්සේ බෝධිසත්ව කාලේ මෙහෙමයි පාරමිතා පිරුවේ, මෙහෙමයි දන් දුන්නේ, මෙහෙමයි බුද්ධත්වයේ වෙනුවෙන් අත්හැරියේ, මෙහෙමයි කැපකිරීම කළේ, මෙහෙමයි. ඊළඟට උන්වහන්සේට බුද්ධත්වයේ ගාවට එනකොට තිබුණ ශක්තිය, උන්වහන්සේගේ කුසල් මෝරලා තිබුණ හැටි, උන්වහන්සේට සජීවී අජීවී පරිසරයේ සලකපු හැටි, මේ ගහ ගලට පවා දැනුන භාග්‍යතුන් වහන්සේගේ අනන්ත ගුණ කදම්බේ මේ දේවල් කල්පනා කර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ බව හැම වෙලාවෙම කල්පනා කරන්න ඕනේ. අපේ බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව කාලේ මාතෘ ගර්භයට වඩිනකොට නිමිති 32ක් පහළ වුණා. ඒතර මේ හිතන්න තියෙන දේවල්. මාතෘ ගර්භයෙන් එළියට වඩිනකොටත් නිමිති 32ක් පහළ වුණා. ලෞතර බුදු බව ලබන වෙලාවෙත් ධම්සක් දේශන වෙලාවෙත් නිමිති 32 පහළ වුණා. තවත් නොයෙක් ආශ්චර්යමත් සිදුවීම් විශාල වශයෙන් සිද්ධ වෙන්න පටන් ගන්න තිබුණා. මේ ශාසනයේ ශාස්ත්‍රුන් වහන්සේ ඒ වාගේ ආශ්චර්යමත් විදිහට ලෝකයට පහළ වුණ ලෝකේ වැඩ හිටිය කෙනෙක්. බෝධි මූලයේ ගාවට වඩින වෙලාවේ සසර කරගත්ත ප්‍රාණඝාත කියන අකුසල ධර්මයක් නම් ඉදිරියට විපාක දෙන්න ඇත්තෙම නෑ. මොන තරම් දීර්ඝ සංසාරයකද ප්‍රාණඝාත එකක්වත් නැහැ. ඒවා ඔක්කොම ඉවර වෙලා. ඒකින්ද තමයි කිසි කෙනෙකුට බුදුරජාණන් වහන්සේ නසන්න බැරි. කිසි කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ ශරීර ධාතුවේ ලේ බින්දුවක්වත් හොලවන්නවත් බැරි.
එහෙනම් අර ගල් පතුර වැදිලත් භාග්‍යතුන් වහන්සේගේ සිරිපාදයේ තුවාල වුණේ නැහැ. තල්මක් විතරයි ඇති වෙන්නේ. මාර සේනාව ආපු වෙලාවේ වැහි 9ක් වැස්සෙව්වා. පළවෙනියෙන් මේ ආයුධ වරුසාවකුත් වැස්සෙව්වා. ආයුධ වැස්සා. නමුත් ඒ සියලුම ආයුධ බෝසතාණන් වහන්සේ ළඟ මොනවා වුණාද? ආයුධ වැස්ස ළඟට එනකොට මල් වැස්සක් වුණා. ඒ කියන්නේ මේ ආයුධ ඇනිලා කැපිලා ජීවිතේ විනාශ වෙන්න තරම් අකාලේ විනාශ වෙන්න තරම් උන්වහන්සේට කරුමයක් නෑ. සියලු ප්‍රාණඝාත ඉවර කරලයි තියෙන්නේ. එනම් බෝධි මූලයට වැඩිය වෙලාවේ එහෙමයි. ලෞතර බුදුබව ලැබුව වෙලාවේ එහෙමයි. මංගල ධර්ම දේශනාව සිදු කරපු වෙලාව මෙහෙමයි. කෝටි ප්‍රකෝටි ගණන් දෙවියෝ බ්‍රහ්මයෝ පිරිවරාගෙන මේ මිනිස්යන්ට ධම් දේශනා කළා. ආන් ඉවන් ආශ්චර්යයි අපේ බුදුරජාණන් වහන්සේ. ආන් එහෙම කල්පනා කර බුදුරජාණන් වහන්සේගේ ගුණ මහත්වයේ පිළිබඳව කල්පනා කරන එක තමයි සත්තු මහත්ත පච්ච වෙක්කනතා. මේ වාගේ ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රූන් වහන්සේ නමකගේ ශාසනයේ දරුවන් බවට පත්වෙච්ච අපි මේම කුසීතයන් වෙන එක ගැලපෙනවද කියලා තමන් විසින්ම අවවාද කරගන්න කිව්වා. මතක තියාගන්න ඔබ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් බව කියලා හැම වෙලාවෙම තමන්ට කියාගන්න කිව්වා. රාගයක් කෙනෙකුට ඕක කියන්න පුළුවන්, ද්වේෂයක් කෙනෙකුට ඕක කියන්න පුළුවන්, මෝහසිතක් කෙනෙකුට ඕක කියන්න පුළුවන්. මතක තියාගන්න මෙතරම් ශ්‍රේෂ්ඨ නායකයෙකුගේ ශ්‍රාවකයෝ කියන කාරණාව කියලා තමන්ට අවවාද කරගන්න කියලා කියනවා. ඊළඟට පින්වත්නි 7 වෙනි කාරණාව සඳහන් කරනවා ಜಾති මහත්ත පච්ච වෙක්කනතා. මොකද මේ ಜಾති මහත්ත පච්ච වෙක්කනතා? මේ ශාසනය තුල ඉපදීම මොනතරම් මහත්ද යන්න නුවණින් සලකලා බලන්න කියලා කිව්වා. මොන යම්ම හේතුවක් නිසා හරි අපි වෙනත් මිත්‍යා දෘෂ්ටික කුලයක පවුලක ඉපදුනා එහෙමනම් මේ විදිහට බණ අහන්නෙත් නැහැ. අපි තිසරණ සරණ යන්නෙත් නැහැ. අපි පන්සිල් ආරක්ෂා කරන්නෙත් නැහැ. අපි ගුණධර්ම කියනෙව දන්නෙත් නැහැ. පස්පව් දස කුසල් දන්නේ නැතුව පවුම වැඩියෙන්ම කරලා ආපහු නිරය ලෝකවලම දිගින් දිගට උපතින්න කරුණු කාරණා තමයි එහෙම වුණාම හැදෙන්නේ. එහෙනම් මේ ශාසනය තුල ඉපදීම මොනතරම් මහත්ඵලද? අපිට මේ ශාසනයේ ඉපදිච්ච නිසා තුනුරුවන් හම්බුණා. එතකොට මේ තුනුරුවන් කිව්වේ බුද්ධ රත්නයත් හම්බුණා, ධර්ම රත්නයත් හම්බුණා, සංඝ රත්නයත් හම්බුණා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දේශනා කළ තිබිච්ච උතුම් සිල් හම්බුණා. තිසරණ මත පිහිටලා සිල්වත් ජීවිතයක් ගත කරන්න. තෙරුවන් සරණ ගිහිල්ලා සිල්වත් ජීවිතයක් ගත කරපු නිසා සතර අපාවියෙන් මිදෙන්නත් පුළුවන්කම තිබුණා. එහෙමනම් ඒක තමයි මේ ශාසනයේ ඉපදීම මොනතරම් මහත් දෙයන්න, ශ්‍රේෂ්ඨ දෙයන්න, උතුම් දෙයන්න ඒ විදිහට මෙනෙහි කරන්න ඕනේ. මොකද ඔකට කරුණු ඕන තරම් අපේ අය දන්නවා. පංච පුබ්බ නිමිත්ත සූත්‍රයේ එහෙම අපි අහලා තියෙනවා. දිව්‍ය ලෝක වලින් චුත වෙලා ඉන්නේ මොකටද කියලා දන්නවා. වෙනත් මනුස්ස ලෝකේ දියුණු රටවල් ඕන තරම් තියෙද්දි වැඩියෙන් ඒගොල්ලෝ මේ වාගේ තුන්වෙනි ලෝකේ නමුත් රටවල් වලට එන්න කැමැත්ත දැක්ුවේ මෙන්න තිසරණ සහිතව පන්සිල් ආරක්ෂා කරන්න හැකියාව මෙහි තියෙන නිසා. හරියටම කරගන්න. ආන් ඒ හින්දා පින් කරගන්නයි මෙහාට ආවේ කියන කාරණාවල් ওই පංච පුබ්බ නිමිත්ත සූත්‍රයේ එහෙම සඳහන් කළා. එහෙම ආපු අයට කල්යාණ මිත්‍රයෝ මුණ ගැහිලා සාධාරණයක් ඉෂ්ට කරන්න ඕනේ බව සිහිපත් කරනවා. ඊළඟට සබ්‍රහ්මචාරී මහත්ත පච්ච වෙක්කනතා 8 වෙනි එක. සබ්‍රහ්මචාරී මහත්ත පච්ච වෙක්කනතා. මේ ශාසනයේ සබ්‍රහ්මචාරීන් වහන්සේලාගේ උසස් බව නුවණින් සලකලා බැලීම. මොකද්ද මේ ශාසනයේ සබ්‍රහ්මචාරීන් වහන්සේලාගේ උසස් බව නුවණින් සලකා බැලීම කියලා කිව්වේ? අපේ ශාසනයේ හිටපු ආර්ය ශ්‍රාවකයන් වහන්සේලා ගුණපුරපු හැටි, අත්හැරපු හැටි, සංසාරයට බය වෙච්ච හැටි,
සසර රෝගය සුවපත් කරගන්න කටයුතු කරපු හැටි තමයි මෙතන මේ සඳහන් කරන්න හදන්නේ. සබ්‍රහ්මචාරීන් වහන්සේලාගේ උසස් බව. එහෙමනම් සරියුත් මුගලන් දෙනම වහන්සේ පිළිබඳව කතා කරනකොට අපි මීට කලින් සාකච්ඡා කරලා තියෙනවා එක දිගටම ආත්ම 500ක් ඍෂි ප්‍රෞජ්‍යාවෙන් පැවිදි වෙලයි හිටියේ. රාගසිතින් යුක්තව තමන්ගේ ශරීර අවයවයකට තමන්ගේ අතවත් තියලා නෑ. කොච්චර කාලයක්ද? ආත්ම 500ක්. ඒසා දීර්ඝ කාලයක් රාගයෙන් තොරව උන්වහන්සේලා කටයුතු කරන්නට යෙදුණා. රාගය අතහැරලා සංසාරයෙන් එතර යෑම මූලිකත්වයේ බවට පත් කරගෙන කටයුතු කරන්නට යෙදුණා. තව නොඑක් පරිත්‍යාග කරපු උත්තමයන් වහන්සේලා නන්ද කුමාරයා ජනපද කල්යාණි මග දිගට අඬ ගහන කොටත් හැරලා දැම්මා. තවත් ඒ වාගේ ශ්‍රේෂ්ඨයෝ තමන්ගේ පංචකාම සම්පත් අතහැරලා දැම්මා. ධන දාන්‍ය අටුකොටු පුරවලා තිබිච්ච දේවල් කිසි වග විභාගයක් නැතුව රජුරවන්ට කියලා අතහැරලා දැම්මා. පිප්පලි කුමාරයාගේ චරිතය අපි ඒක හොඳට දන්නවා. ආන් ඒ වාගේ බොහොම පහසුවෙන් අත්හැරියා මොකක් වෙනුවෙන්ද? සබ්‍රහ්මචාරීන් වහන්සේලාගේ උසස් බව නුවණින් සලකා බැලීම වෙනුවෙන්. ඊළඟට පින්නතුනි කුසීත පුද්ගල පරිවර්ජනතා කම්මැලියන් හාත්පසින්ම වර්ජනය කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. කම්මැලිය හැම පැත්තෙම අත්හරින්න කිව්වා. මොකද කම්මැලි එක්ක හිටියොත් අනික් කෙනෙක් අනිවාර්යෙන් කම්මැලි වෙනවමයි. ඒක නවත්තන්න විදිහක් ඇත්තෙම නෑ. ඍජුව කොන්ද තියාගෙන මනාව කටයුතු කරන කෙනෙක් ඉන්නවනම් ආන් එහෙම අයත් එක්ක කටයුතු කරන අය හැම වෙලාවෙම ඍජුවම කටයුතු කරනවා. කම්මැලි යුගාවට ගියපු දවසට එයත් බොහොම තද කම්මැලියෙක් බවට පත් වෙනවා. ආන් එකයි සඳහන් කළේ කුසීත පුද්ගල පරිවර්ජනතා. එතකොට බාල පුද්ගලියෝ මේ කුසීත කියහම බාල පුද්ගලයා කාටද බාලයා කියලා කියන්නේ? පස්පව් දස අකුසල් කරන කෙනා. අපේ බුදුරජාණන් වහන්සේ අපිට උපදෙස් දෙන්නේ අසේවනාච බාලාන. පණ්ඩිතානංච සේවනා කියලා කියන්නේ ඉස්සරලා බාලයන් අත්තරින්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරලායි තියෙන්නේ. එහෙනම් ওই කාරණාව කොහෙද සඳහන් වෙන්නේ? මහා මංගල සූත්‍රයේ. එතකොට මහා මංගල සූත්‍රය කියලා කියන්නේ මොන කරුණුද අන්තර්ගත වෙන්නේ? මේ ලෝකේ තියෙන මංගල කරුණු කීයක් අන්තර්ගතද? එතකොට මංගල කරුණු 30 ගාණක් අන්තර්ගත වෙන මේ මංගල සූත්‍රයේ. මේ කරුණු 30 ගාණ හැර තවත් උසස් කරුණක් මේ ලෝකේ තියෙනවද? බාහනක දැන් මංගල සූත්‍රය ගැන අපි හිතාපු නැති තරම් මේ කරුණු 30 ගාණ හැර මේ විශ්වයේ මීට වඩා උසස් කරුණු තව නැත්නම් වෙන කොච්චර කරුණක් තියනවද? ඒ සියලුම කරුණු මේ කරුණු 30 ගානට වඩා පල්ලෙහින් තමයි තියෙන්නේ. ඒ තරම් උතුම්ම මංගල කාරණා 30 ගානක් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනකොට අසේවනාච බාලාන බාලයන් ආශ්‍රය කරන එක තහනම්ම කරලා තියෙනවා. පාප පුජ්‍යලයන් අසු කරන්නේ එපා කියලාමයි කියන්නේ. බාලයෝ කොහොමත් එපා. හැබැයි ඒ වුණාට අපි බාලයෝ අත්හැරලා තියෙනවද? නෑ. තවත් වෙනත් වංචාවක මුලාවක ඉන්නවා. තුනුරුවන් එහෙම වැඳලා අපි අන්තිමට ප්‍රාර්ථනා කරනවා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍ය. මේ මට කවදාවත් මේ මහ කුසලයේ බලයෙන් බාල සමාගමයක් බාල ඇසුරක් නොවේවා කියලා හැමදාම කියනවා. ඒ කීවට කවදාවත් බාලියෝ අතෑරපු බව පේන්නේ නැහැ. ඉන්නවා ඒ කට්ටිය පැත්තකින් තියාගෙන. මට අහවල් වැඩේ කරගන්න අහවලා ඕන වෙනවා. ඒ හින්දා ඒගොල්ලෝ කවදාවත් අත්හැරලා
අත්හැරලා බෑ පැත්තකින් තියාගෙන ඉන්න ඕනේ. නමුත් බුදුරජාණන් වහන්සේ පැත්තකින් තියාගෙන ඉන්න නෙමෙයි දේශනා කළේ අත්හැරලා ඉවරම කරලා අහකටම දාන්න කියලා. මොකද අද එයා බොහොම හොඳට මගෙත් එක්ක හිටියට එක්කෝ එයාගේ ඇතුළ හොඳ නැහැ. එහෙම නැත්නම් එයා මොන ක්‍රමෙන් හරි මමත් ගන්නවා එයාගේ තැනට. දැන් එතකොට බාලියෝ වැඩි වෙන්න රටේ අඥානියෝ විශේෂයෙන් බාලියෝ ඒ අයට කවදාවත් සත්පුරුෂයෝ සලකන්නේ නැහැ. අනුකම්පාව නිසා සලකන්න ඉඩක් තියෙනවා භාග්‍යතුන් වහන්සේ දීලා. අනුකම්පාව හින්දා. එහෙම නැතුව මගේ වැඩ කරගන්නවත් වෙන වුමනාවකටවත් ඇසුරු කරන්න ඉඩ දෙන්නේ නැහැ. නැතු වර්තමානයේ ගැන කල්පනා කරලා බැලුවොත් මේ තියෙන නොයේක් විපර්යාස තත්ත්වයන්. වැස්ස නැහැ, ප්‍රශ්න වැඩි, කාලයකට එහෙමයි. තව පැත්තක් වතුරෙන් විනාශ වෙනවා. තව පැත්තක් ගින්නෙන් විනාශ වෙනවා. තව පැත්තක් හුලඟින්, තව පැත්තක් නාය ගිහිල්ලා. එහෙම මහ විනාශයක් වෙමින් තියෙන බවක් අපිට පේනවා පෙරට වඩා දැන් වෙනස් කියලා. ඒ කියන්නේ මේ සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලා අපිට සලකනවා අඩු වෙලයි තියෙන්නේ. වැස්ස වලාහක දෙවියෝ එහෙම සෝවාන් වෙච්ච උතුමන් වහන්සේලා තමයි වැඩිපුර ඉන්නේ. ඉතින් උන්වහන්සේලා කවදාවත් පව්කාරයන්ට උදව් කරනවද? කවදාවත් පව් කරන මිනිසුන්ට උදව් කරන්නේ නැහැ. දැන් පව් කරන මිනිසුන්ට උන්වහන්සේලා උදව් කරන්නේ නැහැ. රටේ ඇත්තටම සිල් ගුණ ආරක්ෂා කරගෙන ඉන්න අය නැද්ද? ඉන්නවා. ඒ අයට විතරක් පිහිට වෙන්න පුළුවන්ද? ඒ ගෙවල් වල මිදුලට විතරක් වහින්න පුළුවන්ද? එහෙම කරන්න බෑ. ඔකට උදාහරණයක් තියෙනවා. කුණු වෙච්ච මාළුවෙක් ඉන්නවා. මම මාළුව අරන් යන්න අපි කියමු ඔය හබරල කොලයක් හරි තේක කොලයක් හරි කඩාගත්තා කියලා උතාගෙන යන්න. දැන් මේකේ උතාගෙන යනවා. මාළුවා හොඳටම කුණු වෙලා. ගෙදර ගිහිල්ලා බලලා මාළුවා විසි කරනවා. මාළුවා නරක් වෙලා හින්දානේ විසික්කේ. අර කොලේට මොකද කරන්නේ අපි? කොලෙත් විසි කරනවා. කොලෙත් නරක් වෙලාද? කොලේ නරක් වෙලා නැහැ. කුණු වෙච්ච මාළුවාගේ අපිරිසිදු දේවල් ගෑවිලා හින්දා ඒ කොලෙත් දුර්ගන්ධ හින්දා කොලෙත් විසි කරනවා. ආන් ඒ වගේ තමයි මේ සම්‍යක් දෘෂ්ටික දෙවියෝ පිහිට වෙනකොට නැත්නම් පිහිට නොවෙනකොට මේ හොඳ නරක දෙගොල්ල බේර කරන්න අර ගෙදර මිදුලට වහිනවා එහා ගෙදර මිදුලට වහින්නේ නැහැ. එහෙම කරන්න බෑනේ. ඒ හින්දා ඉතින් මාළුවයි කොලේ දෙකම විසික් කළා දාලා තියෙනවා. ඊළඟ කාරණාව තමයි අර විදිහට බාලයා එපා කියලා කිව්වට බාලයා පැත්තකින් තියාගෙන ඉන්නවා. පස්සේ වැඩක් ගන්න බාලියෝ අයින් කරලා නැහැ. ආන් එහෙම වෙච්චහම අපි බලාපොරොත්තු වෙන දේ අපිට හම්බ වෙන්නේ නැහැ. කුසීත පුද්ගල පරිවර්ජනතා. එහෙනම් කුසීතයෝ හැම වෙලාවෙම හාත්පසින්ම දුරු කරන්න කියලායි දේශනා කළේ. ඊට 10 වෙනි කාරණාව ආරද්ධ වීරිය පුද්ගල සේවනතා. වීරිය ආරම්භන ලද පුද්ගලයන් නිතර සේවනය කිරීම. වීරිය ආරම්භන ලද පුද්ගලයන් නිතර සේවනය කරන සංසාරයෙන් එතර යන්න ඕනේ. ඒ නිසා බණ භාවනා කරන අය, සිල් ගුණ පුරන අය, ඒ වෙනුවෙන් වෙහෙසෙන අය, දම්පැන් දෙන අය, එකම ජීවිතයේ සසරින් මිදීම බවට පත් කරගත් අය. මෙහෙම අයට යම් කෙනෙක් එකතු වෙනවා නම් ඒ පුජ්‍යලයට ඇති වෙන්නේ හැම වෙලාවෙම දියුණුවක්මයි. ඒ පුජ්‍යලයට ඇති වෙන්නේ හැමදාම යහපතක්මයි. දෙමනම් වීරිය ආරම්භන ලද පුජ්‍යලයන් නිතර සේවනය කරන්න කියලා කිව්වට අපිට දැන් වීරිය ආරම්භ පුජ්‍යලයන් හොයාගන්න එක පවා සමහරලාට පහසු වෙනවා. කෙසේ වෙතත් වීරිය ආරම්භපු අය නැත්තේ නෑ. ආන් එහෙම අය හොයාගෙන ඒ අයගෙන් අවවාද අනුශාසනා අරගෙන ඒ අයගෙන් ජීවිතේ තීරණය කරගෙන මේ කටයුතු වල යමෙක් කුසීතකමින් තොරව යෙදෙනවා නම් ආන් ඒ පුජ්‍යලයා ජයග්‍රහණය හොයාගෙන යන කෙනෙක් බවට පත් වෙනවා. තදදි මුක්තතා මේ කාරණාවල්
හැම වෙලේම තමන්ගේ හිතේ උපදවා ගැනීම නිරන්තරයෙන් අපි උත්සාහ දරිය යුතු කරුණක් හැටියට සිහිපත් කරනවා. මේ සඳහන් කරපු කරුණු 10 හිත තුල නිරන්තරයෙන් උපදවාගෙන තුනුරුවන් පිළිබඳව ශ්‍රද්ධාව ඇති කරගෙන තිසරණ සරණ ගියපු කෙනෙක් හැටියට මේ කරුණු ආවර්ජනය කරමින් අපි ඉන්නේ මේ කොයි වාගේ ශාසනයකද, අපි ඉන්නේ මේ කොයි වාගේ කාලයකද, මේ ශාසනය කොයිතරම් උතුම්ද, මේ කාලේ මොනතරම් ශ්‍රේෂ්ඨද, මගේ ජීවිතේ මොනතරම් ශ්‍රේෂ්ඨද, මම මොනතරම් කුසල් නැමැති ධනෙ වියදම් කරලාද මේ අපූර්ව ජීවිතේ හොයාගත්තේ. එහෙනම් ඒක මම හැබෑම සාධාරණයක් ඒ ජීවිතේ වෙනුවෙන් ඉෂ්ට කරනවා, ඉෂ්ට කරගන්න කටයුතු කරනවා කියන අවස්ථාව හැම වෙලාවෙම දිනු කරගන්න ඕනේ. ආන් එදාට අපිට දිනුවක් හැදෙනවා. එතකොට භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ තුල බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ හැටියට අපි කටයුතු කරනකොට අම්මා තාත්තා ගාවේ ඉන්න දරුවෙක් ඊටාම අකී කරුණා. ඒ දරුවා මගේ දරුවෙක් කියලා කියන්න සමහර දෙමව්පියෝ අකමැති. එපාම වෙලා අපේ කියලා කියන්න කැමති නැහැ. එහෙනම් මේ ශාසනික ප්‍රතිපදාවෙන් එළියට ගිහිල්ලා නම් අපි ඉන්නේ. අපි බෞද්ධ කියලා කිව්වට මේ ශාසනයට අපි බාරගන්නේ නැහැ. අපි එපා වෙලා එළියෙමයි ඉන්නේ. එහෙම නොවෙන්න ඕනේ කියලායි මේ කියන්නේ. සිල් ගුණ ආරක්ෂා කරනකොට වීරිය කරන්න කියලා දේශනා කළා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු විදිහටම හැසිරෙන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහටම ජීවිතේ ගොඩනගා ගන්න පුළුවන් නම් අවසරයක් දුන්නා. බය නැතුව කියන්න කියලා. මොකද්ද? මම සාක්‍ය වාසී. බය නැතුව කියන්නේ මම සාක්‍ය වාසී. හැබැයි හරියටම තිසරණ පන්සිල් තියෙන්න ඕනේ. ඊළඟට සඳහන් කළා මම සුද්ධෝදන මහරජුරුවන්ගේ මුණුබුරා කියන්නේ කියලා. බාන්නක ලස්සන භාග්‍යතුන් වහන්සේගේ වචන දේශනා කරලා තියෙන හැටි. ඊළඟට සඳහන් කළා මං කියපු විදිහටම සිල් ගුණ දියුණු කරගෙන බය නැතුව කියන්න කිව්වා මම මහා රාහුල බද්දයන් වහන්සේගේ බාලමල්ලි කියලා. ඊළඟට සඳහන් කළා මම ලෞතර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ පුත්‍ර රතනයයි කියලා කියන්න කිව්වා. එහෙම කියන්න අවසර දුන්නේ භාග්‍යතුන් වහන්සේට කීකරු වෙලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු විදිහටම ජීවිතය සකස් කරගන්න කෙනෙකුට. අපිටත් මේ ජීවිතය ඔතෙන්ට යන්න නැත්තම් අපේ ජීවිත අර කතා කරපු සතර අපායෙන් කොයිතරම් ඈතද? දවසින් දවස ගත වෙන මොහොතක් පාසා අපායට ලං වෙන අය ඉන්න සමාජයක් තුල අපිට පුළුවන් නම් පියවරෙන් පියවර අපායෙන් එහාට අලිය තියන්න. අපායට විරුද්ධ පැත්තට අලිය තියන්න. ශ්‍රේෂ්ඨ බෞද්ධ ශ්‍රාවකයා කියලා කියන්නේ අන්න එහෙම කෙනෙකුට. මේ වීරිය සම්බොජ්ජංගය පදනම් කරගෙන මේ අපායෙන් ඈතට අපි යන හැටි, එහෙම යන්න වීරිය වඩන්න ඕන හැටි අපි සාකච්ඡා කරන්න යෙදුන මේ කරුණු 11ක් පදනම් කරගෙන. මේ කරුණු කාරණා ටික හරියටම කුසීතකමින් තොරව දියුණු කරගන්න යම් කෙනෙකුට පුළුවන් නම් ආන් ඒ පුජ්‍යලයා සංසාරයෙන් මිදෙන්න සතර මඟ සතර ඵල නිර්වාණය කියන ධර්මතාවයන් සාක්ෂාත් කරගෙන සදහටම සසරින් එතර වෙන්න හැකියාව දියුණු කරගන්න පුජ්‍යලෙක් බවට පත් වෙනවා. එදාට අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ බවට පත් වෙනවා. එදාට බුදුරජාණන් වහන්සේ අපිට බොහොම කැමති. ආන් එදාට භාග්‍යතුන් වහන්සේගේ කරුණාවත් අපිට ලැබෙනවා. ඒ කරුණාව ලැබෙන්න මේ ගමන මීටත් වඩා බොහොම ලස්සනට ඉක්මනට හොඳින් යන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් ලොකු කුඩා අපි සියලු දෙනාගේම ඒකායන පරමාර්ථයේ විය යුත්තේ වීර්ය සම්බොජ්ජංගය සම්පූර්ණ කර ගැනීම වෙනුවෙන් සතර අපායෙන් මිදෙන්න වීර්ය කිරීමයි. ආන්ගේ සඳහා ලොකු කුඩා ඔබ සියලු දෙනාටම තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, වාග්ය
වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරමින් වීරිය සම්බොජ්ජංගේ පිළිබඳව කරුණු පැහැදිලි කිරීම අපි මෙතනින් අවසන් කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිඤාති සමිජ්ජතු